දහනමයක් වූ අගෝස්තු මාස 29 වෙනිදා අව තෙලස්සක තිතියලත් ගුරුදා දවසේ බ්‍රහස්පතින්දා දවසේ ඉර උදා පෙරවරු 6:04ට සිද්ධ වෙන අතර ඉර බැසීම පස්වරු 6:20ට සිද්ධ වෙන්නේ රාහු කාලේ පස්වරු 1:44දීද පස්වරු 3:16 දක්වා පවතිනවා. දවසේ දිවයින සුබ මොහොතේ පෙරවරු 9:04ට ආරම්භ වෙනවා. සුබ දිසාව නැගෙනහිර වන අතර මරු සිටින දිසාව දකුණ වේ. රාත්‍රී 8:09 දක්වා බුදුටයත් අස්තිස නැගත පවතිනවා. මේෂ ලග්නේ ලග්නාධිපති කුජ රවි බුධ සිකුරු සමග සංයෝග වනව පස්වැන්නේ රාහු වික්‍රමස්ථානි ගුරු 8 සනි කේතු 9 මිල මුදල් හානි වෙනව කියලා තමයි පෙන්නුම් කරන්නේ. අධික වියදම් ඇති වෙන දවසක්, ඒ වගේම අධික අනුකම්පාව ඇති වෙනවා අනිත් අය කරේ. ඔබට අද දවසේක නිසා ඔබට සෑමතිම වියදම් වෙන දවසක් තමයි අන් අයට දීමත් වියදන්නේ. උසුඹ ලක්නේ ලක්නාධිපති සිතුරු කුජ බුද රවි සමග අතරවෙන්නේ සංයෝග වෙනව චන්ද වික්‍රමස්ථාන ගුරුවත් වෙන්නේ. ශනි කේතු 8 ගමන් කිරීම නිසා මංගල යෝගුදා වෙන සතුරන්ගේ කරදර ඇති වෙනවා. ඉස්සෙස පිළිම වෙනවා. ඔබට විවාහේ බලාපොරොත්තු වෙච්ච ඒක ස්ථිර වෙන දවසක්. මිතුන ලක්න ලක්නාධිපති බුද්ධ සිකුරු කුජ රවිස් වික්‍රමස්ථාන චන්දය ධනස්ථාන රාහු ලක්නේ ගුරු 5 ශනි කේතු 7 ගමන් කරන අද දවස ඔබට සිතට දුක කරදර ඇති කරන සිත්තැවුල් ඇති වෙන නිසා ඔබට බොහොම කනගාටුදායක දවසක් වෙන්න පුළුවන්. ඒක නිසා ඉවසීමේ ප්‍රඥාවෙන් බුද්ධිමත්ව කටයුතු කරන්න ඕන දවසක් මිතුන ලක්න හිමිය. කටක ලක්නේ ලක්නාධිපති ලක්නේ ගමන් කරන්නේ රවි කුජ බුද සිකුරු ධනස්ථානේ ගුරු 5 ශනි කේතු 6 හදවත උනන්දන්න පුළුවන් දවසක් අද කටක ලක්නේ හිමියන් ළඟට ගිහින් හිත උණු වෙන දවසක්. අනුන් වෙනුවෙන් දුක්පත් අය වෙනුවෙන් ස්ථාන මාරු සිද්ධ වෙනවා, වැඩ කටයුතු සඵල වෙනවා. සිංහ ලක්නේ ලක්නාධිපති ලක්නේ බුදු කුජ සිකුරු සමග සංයෝග වන අතර ගුරු 4 ශනි කේතු 5 චන්ද්‍ර 12 අවුල් වියවුල් සිත්තැව් ලාභ ප්‍රයෝජන අඩු දවසක් හැටියට තමයි සිංහ ලග්න හිමියන්ට අද දවස පෙන්වීම කරන්නේ. කිසිම සුබදායී තත්ත්වයක් ගෝචර ගමනේ ග්‍රහයන්ගේ නැති දවසක්. කන්‍යා ලග්නේ ලග්නාධිපති බුද රවි කුජ සිකුරු සමග 12 සංයෝග වෙනවා. ගුරු වික්‍රමස්ථානයේ ශනි කේතු 4 රාහු 10 චන්ද්‍ර අයස්ථානයේ ගමන් කිරීම නිසා බොහෝ දිනුවට කටයුතු සැලසෙන දවසක්. වාසනාවන්ත දවසක්, ලොතරැයි වාසනා හදිසි ධන ලාභ හිමි වෙන දවසක් හැටියට පෙන්වා දෙනවා. තුලා ලග්නය ලග්නාධිපති සිකුරු රවි කුජ බුද සමග අයස්ථානයේ ගමන් කරන ගුරු ධනස්ථානයේ ශනි කේතු වික්‍රමස්ථානයේ රාහු පුණ්‍යස්ථානයේ නිසා ආදර බන්ධන ඇති වෙනවා, බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. එතෙක් කල් තමන්ගේ හිතේ තියාගත්තේ අරමුණු සාක්ෂාත් කරගන්න පුළුවන් දවසක් වෙනවා. උච්චික ලග්නේ ලග්නාධිපති ඉද දසවැන්නේ රවි බුද සිකුරු සමග සංයෝග වෙන ගුරු ලක්ෂ්මී කෝටි අධෝස මංග කරන ශනි කේතු ධනස්ථානයේ රාහු 8 චන්ද්‍ර පුණ්‍යස්ථානයේ ගමන් කිරීම නිසා අද දවස තුල බලාපොරොත්තු ඉෂ්ට කරගන්න පුළුවන්කමක් තියෙනවා. එයින් දිනුව ඇති වෙනවා, අතිසි ධන ලාභ ඇති වෙනවා කියලා තමයි පෙන්වුම් කරන්නේ. ධනු ලක්ෂ්මී ලග්නාධිපති ගුරු 12 ශනි කේතු සමග ගුරු 12 ගමන් කරන අතර ශනි කේතු ලග්නේ රාහු 7 චන්ද්‍ර 8 රවි කුජ බුද සිකුරු පුණ්‍යස්ථානයේ ගමන් කරන අද දවස ඔබට සිත්තැවුල් කනගාටුවට කරුණු යෙදෙනවා, නඩු හබවලට පැටලෙන්න පුළුවන් දවසක් කියලා පෙන්වුම් කරනවා. මකර ලග්නේ ලග්නාධිපති සෙනසුරු අයස්ථානයේ ගමන් කරනවා. ලග්නාධිපති 12 කේතු සමග සංයෝග වෙන ගුරු අයස්ථානයේ ගමන් කරන්නේ රාහු 6 රවි කුජ චන්ද්‍ර බුද සිකුරු 8 අද දවස
සුළු සුළු වස්සලාභ සුළු සුළු මුදල් ලාභ ලැබෙන දවසක් හැටියට පෙන්වු කරනවා. ශරීර සනීපය ඇති කරන දවසක් කියලා පෙන්වු කරනවා. කුම්භ ලග්නේ ලග්නාධිපති අවදුරටත් සනී කේතු සමග ආයස්ථානයේ ගමන් කරන රාහු පස්සෙන්නේ කුජ රවි බුධ සිකුරු හත්තන්නේ ගමන් කරන අද දවස සැප පහසුකම් ලැබෙන දවසක් මිල මුදල් ලාභ ලැබෙන දවසක් කියලා පෙන්වු කරනවා. බලාපොරොත්තු ඉෂ්ට වෙන දවසක් මීන ලග්නේ ලග්නාධිපති ගුරු පුණ්‍යස්ථානයේ සනී කේතු දසවැන්නේ රාහු හතරවැන්නේ රවි බුධ කුජ සිකුරු හයවැන්නේ චන්ද්‍රය පස්වැන්නේ බලාපොරොත්තු නොවූ ධනයක් හිමි වෙන පුළුවන් දවසක් කියලා පෙන්වු කරනවා. සැප පහසුකම් ලබන දවසක් තෙරුවන් සරණයි.